Welcome back to my channel. ඔගලන් හැමෝවම ආදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද මේ වීඩියෝ එකකින් ගෙනල්ලා තියෙන්නේ green card lottery එකට අපි apply කරද්දී ඒක reject වෙන්න බලපාන ප්‍රධාන හේතු. ඒ වගේම තමයි ඔගලන් green card lottery එකට apply කරද්දී ඔගලන්ගේ අතින් වෙන mistakes ගැන. ඉතින් මෙන්න මේ දේවල් ඔගලන් වළක්වා ගන්න try කරගන්න ඔගලන් green card lottery එකට apply කරද්දී. ඔගලන්ට වෙන්න පුළුවන් පළවෙනි වැරද්ද තමයි මේ passport එකක් නැතිව නැත්නම් passport එක expire වෙලා නම් ඔගලන් වැරදි විස්තර දාලා මේ passport එකක් තියෙන විදිහට ඔගලන් green card lottery එකට apply කරනවා. එහෙම කරන්න යන්න එපා. මොකද green card lottery එකට ඔගලන් apply කරද්දී ඔගලන්ගේ passport එකක් හරි නැත්නම් ඔගලන්ගේ passport එක තියෙනවා නම් ඒක expire වෙලා තියෙන්න බෑ. අපි හිතමුකෝ ඔයගොල්ලන් දැන් green card lottery එකට apply කරාට පස්සේ ඔයගොල්ලන්ගේ passport එක expire වෙනවා කියලා. එතනදී එක ගැටලුවක් නැහැ. හැබැයි ඔයගොල්ලන් apply කරන දවසේදී passport එක expire වෙලා තියෙන්න බෑ. ඔයගොල්ලන්ගේ අතින් වෙන්න පුළුවන් ඊළඟ mistake එක තමයි මෙන්න මේ personal photograph එක. මොකද එතනදී green card එක apply කරද්දී instructions වල කියනවා මාස 6ක් ඇතුළත ගත photograph එකක් වෙන්න ඕන කියලා. ඉතින් ඒක බලන්නේ නැතුව ඒක අමතක වෙලා සමහර වෙලාවට ඕගලන් කලින් අවුරුද්දේ apply කරපු photograph එකම මේ අවුරුද්දේත් apply කරනවා. ඉතින් එතනදී ඔයාගේ එතනත් reject වෙන්න ඔයාගේ මේ application එක reject වෙනවා. මොකද එතනදී මෙතන ඔක්කොම computer based හින්දා ඒගොල්ලන්ට අඳුර ගන්න පුළුවන් මේක කලින් අවුරුද්දේත් මේ photograph එකම තමයි ඔයා අප්ලෝඩ් කරලා තියෙන්නේ කියලා. අන්න එතනදීත් ඔයගොල්ලෝ එක සැලකිලිමත් වෙන්න මාස 6ක් ඇතුළත ගත ෆොටෝග්‍රාෆ් එකක් වෙන්න ඕනේ ඔයගොල්ලන් ඒ apply කරන ෆොටෝග්‍රාෆ් එක. ඉතින් ඊළඟ එක තමයි මෙන්න මේ විදිහට වැරදි අධ්‍යාපන සුදුසුකම් ඔයගොල්ලන්ගේ green card lottery එකේ application එකට ඇතුළත් කිරීම. ඉතින් ඔයගොල්ලන් මගේ කලින් videos බලපු කෙනෙක් නම් ඔයගොල්ලන් දැන්ටමක් දන්නවා අවම සුදුසුකම තමයි මෙන්න මේ high school degree එක නැත්නම් ඔයාගේ A level සමත් වීම. ඉතින් A level නැති කෙනෙක්ටත් පුළුවන් තමන්ගේ work experience වලින් green card lottery එකට apply කරන්න. එතනදී ඔයාගේ vocational training නැත්නම් other university courses මෙන්න මේ කියන දේවල් උත් add කරලා ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ green card lottery එකට apply කරන්න. හැබැයි අපි හිතමු ඔයා A level pass වෙච්ච කෙනෙක් දැන්ට diploma එකක් හරි නැත්නම් bachelor's එකක් හරි කරන කෙනෙක් කියලා. ඒත් ඔයාගේ degree එක තාම සම්පූර්ණ වෙලා නැහැ. අන්න එතනදී ඔයාට කියන්න බෑ ඔයාට මේ university degree එක තියෙනවා කියලා. මොකද තාම ඔයාගේ degree එක සම්පූර්ණ නැති හින්දා. අනේ ඒ වගේ දේවල් ඔයගලන් වැරදිලා සඳහන් කරන්න යන්න එපා. මොකද එහෙම වුණොත් ඔයාගේ green card lottery application එක reject වෙනවා. මොකද ඒගොල්ලන් හැමතිස්සෙම කියනවා හරි විස්තර ඇතුළත් කරන්න කියලා. ඔයාට ඒ apply කරන දවසට තියෙන qualification එක තමයි ඔයා green card lottery එකේ apply කරද්දී add කරන්න ඕනේ. ඉතින් අනිත් ප්‍රශ්නේ තමයි මෙන්න මේ විදිහට වැරදි පවුලේ විස්තර ඔයා apply කරද්දී ඔයා සඳහන් කිරීම. ඇත්තටම මේක අදාළ වෙන්නේ නැහැ single applicant කෙනෙක්ට නම් නැත්නම් married applicant කෙනෙක්ට නම්. මොකද married applicant කෙනෙක් apply කරනවා නම් ඔයාට dependent විදිහට ඔයාගේ wife and ඔයාගේ අවුරුදු 21කට අඩු දරුවන් මේගොල්ලන්ම දාන්න පුළුවන්. ඒ වගේම ඔයා single apply කරනවා නම් ඔයාට ඔයාගේ විස්තර දාලා apply කරන්න පුළුවන්. හැබැයි ඔයා divorce වෙච්ච කෙනෙක් නම් නැත්නම් ඔයා legally separate වෙච්ච කෙනෙක් නම් මෙන්න මෙතනදී ඔයාගේ procedure එක යන්නේ වෙන විදියකට. ඉතින් අපි හිතමු ඔයා නීතියෙන් වෙන් වෙලා තියෙන කියලා. ඔයාගාව divorce papers නැත්නම් ඔයා separate වෙච්ච papers ඔයාගාව තියෙනවා කියලා. අන්න එතනදී ඔයාට select කරන්න පුළුවන් ඔයා divorced නැත්නම් legally separated කියලා. හැබැයි ඔයා නීතියෙන් වෙන් වෙච්ච නැති කෙනෙක් නම් ඔය application එක fill කරද්දී married කියලා තමයි ඔයාට fill කරන්න වෙන්නේ. ඒ වගේම තමයි ඔයාගේ dependent විදියට ඔයාගේ husband ඔයාගේ wife මෙතනදී ඔයාට add කරන්න වෙනවා. ඒ වගේම මේගොල්ලන්ගේ photographs උත් මෙතනදී add කරන්න වෙනවා. මොකද apply කරන දවසේදී ඔයා legally divorced වෙලාවත් separate වෙලාවත් නැති හින්දා. ඒ වගේම පවුලේ විස්තර ගැන කතා කරද්දී අවුරුදු 21කට වඩා අඩු ඔයාගේ දරුවන් මේ application එකට add කරගන්න පුළුවන්. ඉතින් එතනදී අවුරුදු 21කට වඩා වැඩි දරුවෙක් වාට ඉන්නවා නම් එයාට separately තනියම තමයි apply කරන්න වෙන්නේ. හැබැයි 21කට වඩා අඩු හැම දරුවෙක්වම ඔයාට ඔයාගේ application එකට add කරගන්න chance එක තියෙනවා.
ඉතින් මේ විදිහට පවුලේ විස්තර ෆිල් කරාදී ඒ ගැන හොඳින් සැලකිලිමත් වෙලා ෆිල් කරන්න ඕනේ. ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ. ඔයා දෙවෙනි වතාවට විවාහ වෙච්ච කෙනෙක් නම් ඔයාගේ හස්බන්ඩ්ට හිට කලින් ඉන්නවා නම් දරුවෝ නැත්නම් ඔයාගේ වයිෆ්ට කලින් ඉන්නවා නම් දරුවෝ එතනදී ස්ටෙප් චිල්ඩ්‍රන් කියලා ඒගොල්ලන්වත් ඔයාගේ ඇප්ලිකේෂන් එකට ඒගොල්ලන්ටත් 21කට වඩා අඩු නම් ඒගොල්ලන්වත් පුළුවන් ඔයාගේ ඇප්ලිකේෂන් එකට ඇඩ් කරන්න. එයා කලින් විවාහය කියලා එහෙම ප්‍රශ්නයක් නැහැ. නමුත් ඒගොල්ලන්වත් ඔය දැන් විවාහ වෙලා ඉන්නවා නම් ඒගොල්ලන්වත් ඕගොල්ලන්ගේ ඇප්ලිකේෂන් වලට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මං කියපු ඒ වැරදි සහ ඕගොල්ලන් ඇප්ලිකේෂන් එක ෆිල් කරාදී හරියට ඒක ෆිල් කරන්නේ නැතුව ඕගොල්ලන් සබ්මිට් කරලා apply කරොත් එතනදී ඕගොල්ලන්ගේ ඇප්ලිකේෂන් එක රිජෙක්ට් වෙනවා. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට දැනුමක් එන්න ඇති කියලා කොහොමද වැරදි නැතුව නිවැරදිව ඇප්ලිකේෂන් එක සබ්මිට් කරන්න කියලා. ඉතින් මම ඉස්සරහට ගේන්න හිතුවා Q&A වීඩියෝ එකක්. මොකද මට කමෙන්ට්ස් ගොඩක් ඇවිල්ලා තිබ්බා මේ ගැන අහලා. ඉතින් ඒව ගැන එකතු කරලා මම වීඩියෝ එකක් හදන්නත් බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඔයගලන්ට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා තාදරෙන් ඉල්ලනවා. එහෙනම් මම තවත් මේ වගේ වීඩියෝ එකකින් ආයෙ හම්බ වෙන්න එන්නම්. Thank you so much for watching.